Parangata Oh, Boys, ¿eh? it must be Tim. Me... Ah, maravilloso. Hello, Tim? Oh, Jane? Hey, it's Stu. Is Tim there? He hasn't been answering his cell. Oh, hello, Stu. No, Tim's not here. He Tim's left early hello. Today. Something came up and he rushed out. He said he'd call me when he was done. But he hasn't called yet. Yeah, he must call be really karena hello busy. tama te a goda busy what? do. Really? It's Songkran Day and he's still working? I thought you two made plans to spend your Songkran at Chiang Mai. We were supposed to. We packed last night and everything, but then this thing came up, and you know Tim, he's all about his job these days. He said he'd be quick. I don't think we can make it now, but whatever. What did you want to talk to him about? Yeah, I don't know come again. I believe that's the gonna be all some stuff from Chiang Mai, but I guess you're not going anywhere for the holidays then, huh? I guess not. Well, I'll keep myself busy though. I've been meaning to do some gardening in the yard. Maybe it's the time. Well, that sounds fun, and I wouldn't worry about Tim too much. He just got promoted and he's very excited about it. As for me, I'm not doing anything over the holiday either. So, hey, if you need a hand with your gardening, I'm just a call away. Oh, I'll be fine. I wouldn't want to bother you. It wouldn't be a bother. That's what friends are for. Anyway, I better get going. I'll talk to you soon, though. Okay, thanks, dude. Bye. Yeah, dude. Bye. Yeah, call le tibba. No, I don't know. No, I don't know. Crown Festival is not less than last year. Yeah, TV එකට ගත්තනේ බලන්න. Using drink drive charge as a preventive measure. මේ skip කරන්න බෑ මේක බලමු අය. The greatest cause of accidents is motorcycles. අම්මර බයික් එකක් ඇක්සිඩන්ට් වෙලා. But there is enough charges have been filed and more than 900 vehicles have been impounded. There are already 603 accidents reported today. අද දවසට මේ ඇක්සිඩන්ට් 603ක් වෙලා තියෙනවා මේ. මේක කලින් ගැහුවේ නැද්ද මේක කලින් ගැහුවා ඒ වුණා මචං මේක පට්ට ස්ටෝරි එක වා ඉස්සරහට හොද ගේම්ස් ටිකක් ගේන්න හලෝ අම්මට හුදු අතිකේ පටන් ගද්දිම අප්පට මේ හීනයක්ද දැකන්නේ මේක ඇත්තද මම හීනයක්ද දැක්කේ මොකද්ද මේ මම AC එක අඩු කරගන්නවා මට බයට කිරි කඩු පිපෙනවා උඹලා හරිය කෝල් දාන්නේ අරගත්තා මොකද ගත්තා Almost at the bottom. My head. Oof. Yeah, my head spinning. Oh, mama, go do it. Oh, come on, get a game. I'll get a game again. Stop breathing me. Oh, God. I'm moving. I'm putting a dima. I'm being a monkey. I'm going to get a game. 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 ඒ මම එතකොට මේ හීනයක්ද දැක්කේ මේක ඇත්තක්ද මොකද්ද මේ අම්මෝ ලස්සන ෆොටෝස් ටික අපි ස්ටෝරිය ලස්සන අම්මෝ සෑහෙන්න බොනවා මචං බොන චරිතයක් ඈ මේ ඉන්නේ කපල් එක මේ ඉන්නේ අර කෙල්ල මං හිතන්නේ මේ දැන් කාලෙකට කලින් ගහපු ෆොටෝස් මං හිතන්නේ මේ මගේ කාමරේ අපායක් කියලා මේ කාමරේ අස් කරලම නැහැ පිස්සු හැදේ නැහැ අපි යන්නේ මට ඊට අම්මෝ බියර් බෝතල් මචං සික් එක වා බොන අම්බාන එක මේ ඩයල් එක මේ දිනේ මම කාම්බරේ අඩෝ මේක ලොග් බා මේ පල්ලේ මොකක් කර ලෙටර් එකක් තියෙනවා මොකද්ද මේ ජේන්ස් ඩයරි අර මේ අර හීනෙන් වගේ දැකපු සීන් එක මචං ඒ සීන් එක ගැන මම හිතන් ලියලා තියෙන්නේ ප්‍රොවෙස් එන්ජොයිස් ඒ කට්ටියත් එක්ක මොසි පොල්ලි හී සෙඩ් ෆ්‍රම් එම් කුඩ් ස්ටොප් ද අපරි අයියා මේක නම් අපේ ලොකුවටම අදාළ වෙන දෙයක් නෙවෙයි අපිට මොනවා හරි අම්මෝ හෙවණල් දබා අඩෝ මචං පට්ට ග්‍රැෆික් එක ගේම් එක මේ
අතත් එවුල නොලු අඩ කොල් ඇත්තිෙනවා බා මේ කාමරෙන්නේ දෙන්නේ මේ කාමරෙන්න්න මේද පල්ල හෙන්නේ ෆොන්නන්නෑනේ සිරියන බඩපකෝ දාලා නො බොයිස්ස මොකක් කරම යම් කට්ටේ බල නොමකක්ද උදේ දහයට මජම් මේ සූරක් ග්‍රහණයක් වගේ සින්න සූරයක් ග්‍රහණයන්න ඒක දවල් දොළහ වෙද්දි ඒක සම්පූර්ණ වැහෙන කතාවක් කියන්න Meanwhile, Royal Thai Police Commissioner General Prayut Chan-ra has ordered that all areas be secured by officers who will also be directing traffic, as traffic jams are likely with citizens coming out to witness the phenomenon. This will allow for local vendors to pitch their stall, eclipse and visual drives during this event. Glass dagan aniwaryen balanna kiyanne naththam asalata damage ekak wei kiyala. Looking directly at the sun, as it can perilously damage eyes. ඒක කෙලින්ම බැලුවොත් එහෙම අනිවාර්යයෙන්ම S2 මේවා වෙනවා කියලා කියන්නේ. The Astrology Association of Thailand on the other hand predicts that the changing of the moon is an ominous event that could lead to chaos and violence. මේ මචං කට්ටිම අනිවාර්යෙන් ෂෙයා කරන්න අපේ හොල්මන් ගේම්ස් වලට. මං ඔයාව සම්බන්ධ කරගන්න හැදුවා ඔයාගේ ෆෝන් එක ඔෆ් කරලා තියලා නෝ ඒක අවුලක් නෑ You really need to take it easy with the drinks. You aren't young anymore. Look man, I'm here if you need to talk. මට ඔයත් එක්ක කතා කරන්න ඕනේ. ඔයත් එක්ක කතා කරන්න ඕනේ. කවුද මං හිතන්නේ යාළුවද? අඩෝ බීලා දින්නේ සැපටම ඈ. එම්ටි මචං බොනවා සැරට මේ ඩයල් එක මේ බයි ඉන්නේ එම්ටි මචං දැහෙන්න බීලා දිනව මොකක් හරි ලොකු ප්‍රශ්නයක් තිබිලා තියෙනව මේ අම්මෝ ඊතල වෙනවා වන් එක ඉරිගඩුප් වෙනවා කාපු කාපු ඒවා කාපු කාපු දැන්වල ජේන්ට මොකද උනේ එයා ගෙදරනේ හිටියේ කියලා මේ මං හිතන්නේ මේ කෙල්ලේ කාමරේ මචං. සස්පෙන්ෂන් නෝඩ. It has come to attention that you violated company policy by being absent from the workplace. අම්මට සි. ඒ කියන්නේ බං මේ මෙයා බං මේ වැඩ කරන කම්පැනි මචං මේ නීති රීති කඩලා එන්නේ නැතුව you conduct this. පොසිෂන් විතාව අම්මට පඩි ගවන්නෙන් ද පොසිෂන් එකත් පල්ල හැට දාලා කිවන්න හොදක් අම්මට අඩෝ වැඩ කරන දැනනු තයින් කරලානේ චට්චායි ටබ්ලෝයි මුගේ නමද production technology අඩෝ සෑහෙන්න බීලා තියෙනවා ඩයල් එක මොකක් කර ලොකු ප්‍රශ්නයක් තියලා තියෙනවා අපිට ඒකේ බියර් තියෙනවා බොයිස් නෑ සෑහෙන්න කාලයක් යා වැඩට ගිහිල්ලා නෑ මේ වැඩ කරන තැන නීති රීතිත් කරලා contact list of people that join probably good මේ මහිතන කෙල්ලේ කාමරේ කෙල්ලගේ මූ වැඩ කරන කාමරේද බේලි රිපෝට් බේලි රිපෝට් මේ මොකද්ද පොලිසියක් ගැන කියලා තියෙන්නේ රෙකෝඩ් එක ඒක
මහිතන්න කෙල්ල නැති වෙලා සිහින්න ඇතින්න බොස් කෙල්ල අතුරු දහන් වෙලා මේ ඇන්ටියක් දාපු කොල ඇතුළු ඔව් ඔව් කෙල්ල නැ අතුරු දහන් වෙලා මචං අර මුකුත් පේන්නේ නැන්නේ බා ලයිට් එකක් වන්නද ඒ හිතත් පපුවත් එක්ක කූල් වෙලා තින්නේ මං ගෙදර කවුරුවකුත් නැහැ ඒ මම මේ ෆොටෝ එක කෙලින් කරානේ බම් මේ දැන් එහෙනම් බං මේ මේක යතුරු හොයාගත්තා නම් හරි බං මෙන්න මේක යතුරු හොයාගත්තා නම් හරි ආ කාමරේ ගොයේ කෝ කාමරේ ඒක කොහොමද කාමරේ හරි හිට කාමරේට ගිහිල්ලා බලමු කියලාද කියන්නේ ආ ලැඩ එක ආ අම්මා අපේ ලැඩ එක ඒ පිහියප්පන් තියෙන්නේ empty knife box ඒ box එකේ මේක නෑ බං ඒ ගන්න බෑක නෑ බං මොකුත් මන යාර පල මේ මෙතන මොකුත් තිබ්බේ නෑ නේ බං පට්ට කළු කරයි බා මොකුත් මනෑ නේ ඒක මොකුත් නෑ බා නෑ බා බාත්රූම් එක මොකද්ද අඩේ මේ මට බයයි කියහන්කෝ ඈ දැන් ආයෙ සවිච් එකක් දාමු වැඩ කරන ඔෆිස් රූම් එකෙත් මොකුත් නැහැ. හරිද? බාත්รูම් එක පැත්තෙත් මොකුත් නැහැ. එහෙනම් මේ සාලේ හරිය තමයි මොකක් හරි තියෙන්න ඕනේ. මේ මොකද්ද මෙතන ඉන්නේ? හැබැයි තේ සාලේද? දැන් ෆොටෝ තාය නැන්නේ බා. ඒ මේ ෆොටෝ එකයි බම් මේ නැමෙන්නේ. උහ්. එළියට යන්න පුළුවන්ද? එළියට යන්නත් බෑ. මේ මොනවද? කුස්සියෙත් මොකුත් නෑ බොයිස්. අමෝ මේ හිරි වැටෙනවා වන් කොයි වෙලේ කොහෙන් එයිද දන්නේ. ලයිට් දාන්නත් බෑනේ බං. මේක දොර වහන් මොකටත් ඇඟට ගුණයි. ඒ අපි හැම අපි හැමතැනම බැලුවනේ බං. ඒ උඩ තට්ටුවේ තමයි බම් මොකක් හරි තියෙන්නේ. බෑ ලාච්චු මුකුත් අරින්න බෑ. අතන ලැඩේ එක තිබිලා ලැඩේ එක මුකුත් ගන්න. මෙතන නෑ බෑ පිහිය නෑ. මෙතන පිහියක් තිබිලා තියෙනවා. අර බිම තියෙන කවුලුව අම්මට අර තියෙන යතුරු මචං යතුරු දාලා තියෙන සෝපා එකට එහා පැත්තේ ජේන්ස් ඇඳපු චාට් මේක ගෙදර ප්ලෑන් එකක් වගේ ගෙදර සැටියද අතන අතන තියෙන්නේ බා ටීවී එක තිබ්බේ වල්නේ අම්මට මේ මෙතනත් මෙතන මොකද්ද අම්මා ගෙරෙත් උඹ අතට බය වෙන ඔක්කොම
ඒකනේ බම්මුගේ වෙනල්ලට පය වෙන ඔක්කොටම වැඩිය. අර ප්ලෑන් එක තිබ්බ දැනට ගිහිල්ලා බලමු. උහ් ඒ පට්ට ග්‍රැෆික් තියෙන්නේ බං ඒකයි සීන් එක. මෙන්න මේ මේ මෙන්න මේ හරිය කවුලුවක තමයි බං තියෙන්නේ. නෑනේ බං. මොකුත් නෑනේ බොයිස් එතන. නැත්නම් අරන් එන්න බැරිද බං? බෑනේ බං. මට මේ මෙතන තමයි බං තියෙන්න ඕන බඩු කෑල්ල. මේ හැපැත්තේ මේක කියලා දුඹ කියන්නේ නෑ බං, එතනත් නෑනේ. යතුරක් නේ බං පොඩිනේ, හිමීට හොයන්න තියෙන්නේ. මේ පුටුව ළඟ පොත්‍රක් ළඟ ඉන්න මෙතන, මෙන්න මෙතන තමයි බං තිබ්බේ. ආ මේ තියෙන්නේ මචං. අම්මට මේ මං කිව්වේ යතුරක් නේවා, හොයන්නත් බෑ. මේ කාමරේ අරලා බලමු. මං හිතන්නේ මේ කෙල්ලේ කාමරේ මේක. ජේන්ස් ඩයිරි කෙල්ලගේ ඩයිරිය මචං. දැට් වර් ඩ්‍රීම් එවර් නෝ ෆයින් මයිස්. ඒ මොකද්ද බං මේ කැලයක් කියලා තියෙන කොහේරි යන්න ඉඳලා තියෙනවා. ඔව් ඔව් කැම්පින් එකකට මෙයාලා යන්න නිදලා තියන්නේ. අර බඩු පැක් කරගෙන ගියා කියලා කිව්වේ. පට්ටි කියනවා බ්‍රයිට්නස් ටිකක් වැඩි කරන්නලු, ඉන්න වැඩි කරන්න. බ්‍රයිට්නස් බෑ බොයිස්. මේ ඉන්නේ කෙල්ල. My little book of happiness. ඩයරි රිටන් බයි චේන්. ඒකෙ මොකුත් නෑ. අඩෝ මේ පොඩි පැන්ඩන් ළමයෙක් ඉඳලා තියෙනවද? ජේන් නොහයන්න තියන්න පොයිස් අපිට. අඩෝ මෙතන දොරක් තියෙනවෑ. ජේන්ස්ට කෙල්ලට මොකද වුනේ? කෙල්ල කොහොම දතුරුතා? මට මොකද්ද මේ වෙන්නේ? මම කැරගෙනවා. මොකද්ද වුනේ මට? උඹෝ හිරිකඩු පිපෙනවා මේ. කලින් බැලුවට මුකුත් මතක නැහැ. ඌ ඒක තමයි මේ ස්ටෝරි එක. මේ පට්ට ලස්සනයි කට්ටිය ආසින්ද ප්ලේ කරන්නේ. ඒ මම කොහෙන්ද මේ කැලේකට ආවේ? Damn it's dark. ඔක්කොම කලහරයි. මොකද මේ? My police chain. My diary. මට දැනෙන්නේම ජේන් ගේ ඩයරිය. එයාගේ ඩයරිය නේද? ඒකේ ඩයරිය මට සිදුවෙනවා දාල. උඹෝ කැලෑව කතරමං වුණාම දැන්න වේදනාව. මේ මොකිද්ද බං? ඒ අම්මෝ මේ මොකෙක් කරි කාලා බං. අම්මට කයි දාලා. Reporting live on September 4th, 1959. The strange happenings of Bontime Village persist.
අම්මට මේ ජේකෙල් කෙල්ලගේ ෆොටෝ එකක් නේද? අතරම් හොත දෙල්ලමත් තියෙන මේ අඩෝ මොකෙක් කරි ඉන්නවා බම් මේ සෑහෙන් මුවන්වත් කාලා ඌරන්වත් කන්න තරම් යකු ඌට මේ මාව කියන්නේ නම් අඹයටයක් වගේ ඒ ඌ දිව්වෙන් මේ පැත්තට ඔයි අපිට යන්න තියෙන්නේ තේ පැත්තට පාතල් දෙන්න එපා අර කවුතර අර ලාම්පුවක් කරගෙන කිය කවුද අම්මට පොරවත් තියෙනවා ගඩ බෑ උසමාදි ඒ පැත්තර ගීල වනුද ඒ පරයන්න පරයනවා කොහෙටද බං ඒ ගෑණි ගියේ ඒ අර ගෑණි යනවා ගෑණියෙද්ද පිරිමියෙද්ද බං අර එහෙට යන්නේ අපි ඒ පැත්තට යන්න නැතු මේ පැත්තෙන් බලමු ටික ඒ ඉල්ලගෙන කන්න ඕන අම්මට එලා මේ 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 අර ලීයක් හම්බුණා බං ලීයක් හම්බුණා අපි අර පොරව ගන්න බලමුද ඕන වෙයිද කවුරු හරි ආවොත් හරි කොටන්න හරි ඒක තියාගො අඩෝ අර මොකෙද දෙක දිගුවා බම් මට ඌව තමයි ෂුවර නැත්තේ බං අම්මා මතක් වෙනවා බං ඒ මේ මොනාද බං මේ මොකක්කරි කෑ ගහනවා ඒ අම්මෝ ඒ මොකෙක්කරි ඉන්නවා බම් මේ ළඟපාත මොකෙක්කරි ඉන්නවා කැරගෙනවා මට උඩු මන්න මුකුත් දැක්කේ නෑ හැබැයි මට සද්දයක් ඇහුණේ බල ළඟින් ගිය ඈ ඉවන් කල්පෝ නේවන්න අර ගෑණි ගිය පැත්තට තමයි යන්න තියෙන්නේ බං ගෑණිද පිරිමින්ද කියලා නම් දන්නේ ඒ කැටලනේ බං තුන්වෙනි පාර නයි අම්මන මේ ගහ කපු අර මේ අර ගෑණි ගිය කොහොමද බං මේ එතන කැඩලා නම් ඈ ඒ ගෑනු කෙනා ගිය කොහොමද බං එතන කැඩලා නම් ඔෆරින් ඔෆරින් ඔෆර් කරන්න මොකද්ද ඔෆර් කරන්න how to properly worship මොකද්ද මේ යාඥාවක් ගැන කියන්නේ ස්පිරිට් මැනේජ් කරන ස්පිරිට් දෙවිල් දෙවිල් අම්මට හිරේ මචං මේ අපි මේ කැලෑවේ තියෙන මොකක් හරි තැනක් මචං එතනින් අපිට ස්ප්ලිට් එකක් කරන්න පුළුවන් හරිද
ඒ ස්පිරිට් එක කරපුවාම අපිට මොකද්ද වුණේ කියලා ඒ දේ හම්බෙන සීන් එකක් තියෙනවා. An offering? Offering? මොකද්ද offer එක? මට ඉතින් තියෙන එක එකම offer එක ඉතින් මට මේ ජේන් හොයාගන්න එක තමයි. එම්මට අම්මට දිරි. offer in එක පොය. අම්මට දිරි. අපිට එතකොට බං අර ම හිතන්නේ අපිට ඕන දෙයක් තිබ්බොත් ඒකෙන් හම්බෙනවා. අනතුරු අංගෝනවද මන්දවයි යන්න එපා කියලා. කොයි පැත්තරද යන්නේ? මේ පැත්ත කැඩලා මම හිතන්නේ. ඒ පැත්ත කැඩලා බා. අනේ අම්මෝ. අර මෙයා පැත්තර මොනද උඹ යන්නේ? අම්මෝ මේ ලේ වුණාද බං? අනේ මචං මම මේ සිරාවට මේක මේ මම පාලනය කරගන්නේ කුණු හරපයක් කියලා පාලනය කරගන්න මෑන්. අම්මට මේ කාවද බං ඉඳන් ගිහිල්ලා තින්නේ. ඇදගෙන ගිය පැත්තට යනවද අනිත් පැත්තට යනවද? මාව වුණොත් නම් අම්මට මේ මොකික්කද බම් මේ කා මේ මොකික්කද බම් මේ කාලා දින්නේ මේ අඩෝ මේ වගේ එකක් කනවා කියන්නේ මාව උටරන් එක කටයි බං අඩෝ යන්ද බං අපි ආපහු ඒ ජීන්න ඕනේ නැ බං ගෙදර යන්ද ඈ ආයි උඩ නගින්න බැරි වෙයිද දන්නේ නැ මොනාද ඊ අර මොකක්දර යන්නේ ඒ මොකෙක් කරි ජරා කරවපන් එහැට ඔළුවට මං ආපුත පැත්ත මතකත් නෑ මොකෙක් කරි ජරා කරවපන් මොකත්ම අර මොන හරි කනවා මොක කරි අර කනවා මොකෙද්ද බන්ගේ ඒ නැතුව ගියානේ බං ඒ නැතුව ගියා නෑ නැතුව ගියා ඒ නැතුව ගියා බං ඒ මී බලහංගෝ ඒ මොකෙද්ද බං ඒ අම්මෝ ඒ මම සත්‍ය වැඩියෙන් කියයි ගැහුවද බං අම්මට සිරිවෙයි වගේ දාලා බං මට ඉන්න තැනක් නැති වෙන සීන් එකක් තියන්නේ
සිම්බොයිස් අපේ හිතේ චකිතයක් ඇති කරා ඉතින් අද මේ ගේම් එක පට්ට ඉන්ට්‍රස් වලාසයෙන් බලාගෙන හිටියා. කවුද මේ මැරිච්ච කෙල්ද, කොහොමද මැරුණේ, මොකක් කියලාද මැරුණේ, කිසිම මැසේජ් යක් නැහැ මැරිච්ච විදිය. කාමරෙන් බොඩිය එක හම්බෙලා තියෙනවා, මේ එතනින් එහාට කිසිම මේ මැසේජ් එකක් නැහැ මේ එයා මැරුණේ කොහොමද කියලා. ඉතින් මොකද්ද මේ අර ස්පිරිට් එක මොකද්ද, ඒ මොකද්ද මොකද්ද එතන වුණේ, ඒ කපල් එකේ දෙන්න කතා කරේ මොකද්ද, ආපහු අර අම්මෙකුයි පොඩි එක්කෙනෙකුයි, ඒ අම්මෙකුයි පොඩි එක්කෙනෙකුයි ඇයි අම්මා අර එක්කෙනාට ගැහැව්වේ, ඒ කියන්නේ ආ වරදක් කරන්න නැතුව, මොකද්ද මෙතන වුණේ, මොකද්ද මෙතන කේස් එක, මේ මොකද්ද මෙතන වුණේ, මොකද වුණේ ඇත්ත, රාත්‍රීට මොකද වුණේ, ජේන් කියන්නේ කවුද, එතකොට ඒ ජේන්ගේ ඊයේ සම්බන්ධය මොකද්ද, එතකොට මෙයා කොහොමද එකපාරට කියන්නේ මේ කැලේකට යන්නේ, මෙයා ටීම් එකක් එක්ක කට්ටියක් එක්ක ලොක්කත් එක්ක බොන්නේ කරන්නේ, ඉතින් එහෙම වෙලා කොහොමද යා මෙතනට ආවේ. ඉතින් හිතේ චකිත ගොඩාක් කියලා තමයි බොයිස් මේ එපිසෝඩ් එක ඉවර කරන්නේ. ඉතින් මරු එපිසෝඩ් එක මම හිතනවා හොඳයි කියලා කට්ටියම කමෙන්ට් එකක් දාගෙන යන්න. එහෙනම් බොයිස් අපි අද දවසට කැපෙනවා. කට්ටියම ජේස් පිටයි, කට්ටියම පරිස්සමෙන් ඉන්න, සතුටින් ඉන්න, hina වෙලා ඉන්න. එහෙනම් කට්ටියම ජය වේවා. කට්ටියම බයි බයි, much love, ආදරෙයි.